හායි යාළුවනේ, ඉතින් සුබ සුබ දවසක් අපි ගන්න SS Property YouTube නාලිකාවට. ඉතින් අද අපි ඔයාලට ගේන්නේ ලංකාවේ දැන් අඩුවටම ගන්න පුළුවන් නිවාස තුනක් ගැන විස්තර. මේ අතර ලක්ෂ 59ට බැංකු ණය පහසුකම් ඇති නිවසකුත් තියෙනවා. ඉතින් යාළුවනේ, මේ තියෙන්නේ අපේ පළවෙනි නිවස. ඉතින් අපි පළවෙනි නිවස බලමු. පළවෙනි නිවස බලනවා නම් කියන්න තියෙන්නේ මේ නිවස ඉදි කරලා තියෙන්නේ පර්චස් 33ක බිම් කොටසක. ඉතින් ප්‍රධාන සාලය නිදන කාමර තුනයි. එයින් දෙකක්ම AC කරලා වායු සමනය කරලා තියෙනවා. ඉතින් යාළුවනේ, බාත්රූම් එකකුත් මේ නිවසේ තියෙනවා. ඊට අමතරව මුළුතැන් ගෙවල් දෙකක් තියෙනවා. ඉතින් මේ නිවසේ මිල කියන්නේ මිල ලක්ෂ 140යි. වැඩිදුර විස්තර සඳහා 076 054 4 104 දුරකථනයට ඇමතුමක් ලබා දෙන්න. වැඩිදුර විස්තර දැනගන්න. ඉතින් අපි කියන දෙවෙනි නිවස මේක. ඉතින් නිවස විස්තර කියනවා නම් පර්චේස් 10යි, ප්‍රධාන සාලය, ඩයිනින් රූම් එකක් තියෙනවා. ඒ කියන්නේ කෑම කාමරයක්, බෙඩ්රූම් තුනයි, බාත්රූම් දෙකයි, පැන්ටිය ගාලා නැති කිචන් එකක් තියෙනවා. ඉතින් මේ නිවසේ මිල කියන්නේ මිල ලක්ෂ 80යි. ඉතින් වැඩිදුර විස්තර සඳහා 077 309 316 දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඉතින් යාළුවනේ, තුන්වෙනි නිවසට යන්න කලින් පුංචි පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා හැම දවසම කරන. ඉතින් මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලනවා. මේ තුන්වෙනි නිවස අද අපි ගේන පර්චේස් 13ක බිම් කොටසක තමයි ඉදි කරලා තියෙන්නේ. ප්‍රධාන සාලය, ඩයිනින් රූම් එක, ඒ කියන්නේ කෑම කාමරය, නිදන කාමර තුනයි, බාත්රූම් දෙක එකයි, පැන්ට්‍රි කබඩ් ගන්න තියෙන කිචන් එකයි. ඉතින් මේ නිවස 75ක, ඒ කියන්නේ 75ක්ම වැඩ නිමා කරලා තියෙන්නේ. ඉතින් වැඩිදුර විස්තර සඳහා උදහිර ප්‍රොපර්ටි 076 696 9901 දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඉතින් මේ නිවසේ මිල කියන්නේ මිල ලක්ෂ 59යි. ලෝන් වලට වුණත් ගන්න පුළුවන් නිවසක් මේක. ඉතින් යාළුවනේ, අදට යනවා සුබ දවසක්.